ආරංචි වෙනවා. ඉතින් සතුටු සිතක් අපි හැමදෙනාටම මේ ඇති වෙන වටපිටාවක් ස්වාමීනි. අවසරයි ස්වාමීනි. අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට නමස්කාර වේවා. පින්වත් මහත්මයා අපි මේ කාලේ මිලිඳු රාජ ප්‍රශ්නය එහෙම නැත්නම් විවාහයේ මිනිසුන්ගේ තියෙන මිලින්ද ප්‍රශ්නය. එහෙමයි ස්වාමී. එතකොට අපි ශක්ති පමණින් කතා කරමින් පවතිනවා. එතකොට මිලිඳු රාජ ප්‍රශ්නය සදහැවතුන්ට අහන්න ලැබෙන්නේ කියවන්න ලැබෙන්නේ මේක බුද්ධ ශාසනයේ විශාල ධර්ම දායාදයක්. ඇත්තටම කෝටි වාරයක් මේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී දීර්ඝායුෂ සම්පන්නියම ලැබෙන්න ඕන අපිට මේ දහම් දායාදේ ලැබලා දුන්නට. එහෙමයි ස්වාමීනි. එහෙම නැති වෙන දැන් මම බාහිර පොතුත් කියවනවානේ. මෙච්චර ප්‍රණීතව ධර්ම අර්ථ ගන්න බෑ වෙන පොත්වලින්. සමහරවිට ඒක අපේ දෝෂයක්ද දන්නේ නැහැ. මං ගැන කිව්වේ. එහෙමයි ස්වාමී. ඔබ ගැන කොහොමද දන්නේ? ස්වාමීනි පැරණි පොත්වල බස්වහරේ අරුත් වටහා ගැනීම අපිට. ඒ කියන්නේ පොත් ලියපු අයගේවත් එහෙම වැරද්දක් නෙවෙයි. ලොකු ස්වාමීන් වහන්සේ ඒ යුගයේ අවසන් දැන්. එහෙමයි ස්වාමී. ඒ යුගය ඉවරයි. එහෙයි. දැන් බලන්න ඉස්සර ගීතවල වුණත් හරි ගැඹුරු අර්ථනේ තියෙන්නේ. ගැඹුරු අර්ථනේ තියෙන්නේ. ඊට පස්සේ මේ ගීතේ මිනිස්සු අර්ථ රස විඳා. දැන් ගැඹුරු අර්ථ හොයනවද මිනිස්සු? දැන් මිනිසුන්ට ඕනේ සංගීතේ කියන එකත් සරල වචනෙන්. එතකොට අපි අපේ ප්‍රෞಢත්වයේ පෙන්වන්න කියලා අපි පරණ ක්‍රමයේම හිර වෙලා හිටියොත් එහෙම අර මිනිස්සෙෝ ඉන්න මට්ටමට මිනිසුන්ට දෙන්න විදිහක් නැහැ මේක. එහෙමයි ස්වාමී. නේද? ළමයි කන්නේ අලුත් ක්‍රමයට නම් ඒ අම්මයි තාත්තයි කෑවේ ඉස්සර ක්‍රමයට නම් ඒකට අම්මයි තාත්තයි ඒ කාලේ එයාලා කෑම බීම කාපු විදිහට දැන් ළමයින්ට දීලා හරියන්නේ නැහැ. ඒකට ඒ ළමයිගේ ක්‍රමයට හදා ගන්න වෙනවා. මොනවා කරන්නද නේ? එහෙමයි. ඉතින් ඒ නිසා අපි ඒක තේරුම් ගන්න වෙනවා. ඒකට ඒ නිසා බස්වහර එහෙම සාමාන්‍ය භාෂාවක් සජීවී භාෂාවක ස්වභාවයේ මේ පරිණාමයටපත් වීමනේ. එතකොට ඒ නිසා අපි මේ කාරණාව සිහිපත් කළේ. ඉතින් අද අපි කොහොමදත් අපි කරුණු කාරණා ගොඩක් කතා කරන්න තියෙන නිසා අපි අපේ කාරණාවට යන් අපි මීට කලින් කතා කළේ දුතාංග ගැන. එහෙමයි ස්වාමීනි. ඒතකොට දුතාංග රැකපු නැති කෙනෙකුට බුද්ධ ශාසනයේ මාර්ගඵල ලබන්න බෑ. සසරේ කවදා හරි රැකලා තියෙන්න ඕන. එතකොට අපි කියමුකෝ මහත්යා තිචීවරකාංගේ. එතකොට තුන් සිවුරෙන් ඉන්න එක ඒ පාංශකූලික සිවුරු ඒ ක්‍රමාදී දේවල් බුද්ධ ශාසනයක රකින්න. එහෙමයි ස්වාමී. එතකොට අපි කියමුකෝ රුක් මුල වාසය කරන එක අබ්බෝකාසිකාංගය. ඒ වගේ දේවල් බුද්ධ ශාසනයෙන් බැහැරව ශ්‍රමණ තාපස ඍෂි ප්‍රවෘජාවෙන් උනත් පුරුදු කරන්නට අවස්ථාව තියෙනවා. එහෙමයි. ඒතර කෙසේ හෝ බුදුසසුනක් තුලත් බුදුසසුනෙන් තොරව තාපස ප්‍රවෘජා ඍෂි ජීවිතයක තුලත් කෙලෙස් තව තවා වාසය කිරීමක් වේද? ඒ කෙලෙස් තව තවා වාසය කිරීම දුතාංග ගණිත වෙදෙනවා. මහත්තයා අපේ බෝධිසත්වයෝම අතීතයේ සංසාරේ මිනිසුන්ගෙන් ඈත් වෙලා ජනියාගෙන් ඈත් වෙලා කොච්චර තපස්කම් කළාද? ස්වාමීනි අවසරයි දෙන්න කිසියම් විදිහකට ගිහි කෙනෙකුට කුල පුත්‍රයෙකුට මේ කාලෙත් අදහසක් ඇති වෙලා ගිහි ජීවිතේ වාසය අතහැරලා දැන් අද කාලේ ගිහි ජීවිතය අතහැරලා අමුතු තාපස ජීවිතයකට යන්න කියලා දෙයක් නැහැනේ. පැවිදි භූමියේ දැන් පැවිදි මහත්තයා අපි මට මතකයි අපි පුංචි කාලේ එහෙමයි. අපි පුංචි කාලේ මේ ගෙදරකින් ගෙදරකට රෑ යනකොට ගිනි අඟුරු පෙනෙල්ලක් හොල්ලා තමයි යන්නේ. එහෙයි ස්වාමී. ඒ ගිනි අඟුරු පෙනෙල්ල හොල්ලා නැත්තම් මිනිස්සු අපේ පැත්තේ පොල් ගස් නැති නිසා පොල් ගස් තියෙන අය හුළු අත්ත හොල්ලා තියෙනවා. දැන් මහත්තයා ටෝච් තියෙනවා. ඒක ටෝච් තියෙද්දි මු තුළු අත්ත හොල්ලා යන්න ඕනේද? ඒකට දැන් මහානකම තියෙනවනේ. එහෙමයි. පැවිදි ජීවිතයේ දීෙද්දිම තාපස ජීවිතයකට යනවා කියලා කියන්නේ ඒක මේ යාගේ දෘෂ්ටියේ තියෙන දෝෂයක්. එහෙමයි ස්වාමීනි. ස්වාමීනි මේ පැවිදි භූමියට පැමිණීම එහෙම ගිහි ජීවිතය අතහැරලා
ඒකත් ඒ තමන්ගේ දුත ගුණ සමාදන් වීමක් වශයෙන් දැන් මහත්තයා පැවිදි ජීවිතයකට ඒ ගිහි ජීවිතය අත්හැරලා පැවිදි ජීවිතයකට වාගේ එනවා කියන්නේ එතන නික්කම්නේ. එහෙමයි ස්වාමී. ඒ අත්හැරීම පාරමිතාවක් වෙනවනේ. නික්කම පාරමිතාව. එහෙයි. ඒතර මහානකමේ කරගන්න දේවල් දෙවෙනි කොටස. අත්හැරීම පළවෙනි කොටස. එහෙමයි ස්වාමීනි. ඒ නිසා අපි දැන් ශ්‍රමණයන් වහන්සේලාගේ උනත් අඩුපාඩුකම් මිනිස්සු දැක්කොත් එහෙම ඒතර මේ මිනිසුන්ට ධහම ගැන තියෙන වැටහීමක් මේ අය අත්හැරියානේ ගෙවල් දොරවල් කියන. එහෙමයි ස්වාමී. ගොඩක් වෙලාවට එතන අමතක වෙන කාරණාවක් තමයි. තමයි. ඒ හිතන්නේ ධහම දන්නේ නැහැ නේ මහත්තයා මොනව කරන්නද? දැන් ලොකු ස්වාමීන් වහන්සේ පහළ වෙලා මේ මහමුණා මේ වැඩපිළිවෙලත් එක්ක මේ බුද්ධ වචනෙන් ධර්මයේ කියන්න ගත්තේ නැත්තම් මිනිසුන්ට විහිළු තහළු ටිකක් විතරයි නිතර වෙන්නේ. එහෙමයි ස්වාමී. නේද? එහෙයි. ඒතර මිනිස්සු hina වෙලා නැගිටලා යනවා ජීවිතාර්ථයක් ගන්නෙ නැහැ. එහෙමයි. අනිත් එක තමයි දැන් අපි නිවන ගැන කතා කළා. නිවන කියන එක සමානලාවට අපිට ස්පර්ශ කරන්න නිවන වගේ දෙයකට නිවන මේ ජීවිතය උපද්දව ගන්න අපිට දෝෂ බාධා කංකටලු තියෙන්න පුළුවන්. නමුත් අපිට එහෙම තිබ්බා කියලා නිවනට පහදින්න මේ බැරි කමක් නැහැ. එහෙමයි ස්වාමී. දැන් මහත්තයා අපිට හඳ අල්ලන්න බැරි වුණාට හඳ දිහා බලන සතුට වෙන්න පුළුවන් නේද? එහෙමයි. හඳේ සිසිලස විඳින්න පුළුවන් නේද? ඉර අල්ලන්න බැරි වුණාට ඒ ආලෝකයෙන් අපිට වැඩ කරගන්න පුළුවන් නේද? ඒ වාගේ නිවනට අපිට ඈත් වෙන්න පුළුවන් අපෙන්. නමුත් ඒ නිවනට පහදින්න පුළුවන්. මහත්තයා යම්කිසි කෙනෙක් නිවනට පැහැදුනොත් එහෙම ඔහු අග්‍රදයකට පැහැදුනා වෙනවා. අග්‍ර වූ නිවනට පැහැදිලා අග්‍ර විපාක මේ ඔහුට ලැබෙනවා. බුදුරජාණන් වහන්සේට පැහැදුනා හා සමාන විපාකයක් වෙනවා නිවන කියනට පැහැදුනා. ශ්‍රී සද්ධර්මයට පැහැදුනා හා සමාන විපාකයක් වෙනවා මහත්තයා නිවනට පැහැදුනොත්. රහතන් වහන්සේලාට පැහැදුනා කියන වගේ යම් විපාකයක් තියෙනවා පැහැදුනොත් සංඝ රත්නයේට ඒ විපාකේ නෝ නිවනට පැහැදුනොත්. එහෙමයි ස්වාමීනි. ඒ නිසා ඒ පිළිබඳ ඔය සංයුත්ත නිකායේ තියෙන සූත්‍ර දේශනා. ඒ ඇසුරින් තමයි මම ওই කරුණ කිව්වේ. ඊටකොට මහත්තයා ගිහි කෙනෙක් වුණත් බුද්ධ ශාසනයක ගිහි ඇඳුමින් රහත් වෙන්නේ මඟපල් ලබන්නේ ඔහු සසරේ දුතාංග පුරුදු කරලා තිබ්බොත්. ආලෝක යක්ෂය සෝහන් උනේ තාලෝක යක්ෂය සංසාරේ දුතාංග පුරුදු කළා. එහෙමයි ස්වාමී. ඊළඟට අපි ගත්තොත් එහෙම තව ගිහි ජීවිතයේ මාර්ග දැන් මේක පටන් ගන්නකොටම කියවනේ ගොඩාක් ගිහි අය මාර්ගඵල ලැබපු විස්තර බිම්බිසාර රජුරු ගත්තොත් එහෙමයි ස්වාමී. තව මැති ඇමතිවරු ඒ ඔක්කොම සංසාරේ මේ දුතාංග පුරුදු කරපු අය. ස්වාමීනි අර බොහෝ අවස්ථාවල ධම්මචක්කේ පවස්තන අවස්ථාවල යමා මහ පෙළහැර පා සිදු කරන අවස්ථාවල කෝටි ගණන් දෙවියන් අතර හෝ මිනිසුන් අතර. එහෙමයි ස්වාමී. දෙවියන් අතර හෝ මිනිසුන් අතර. ඊට පස්සේ වංගන්ත පුත්ත උපසේන මහරහතන් වහන්සේ තමන් මහාන කරන්න බුදුරජාණන් වහන්සේ උපසේන මහරහතන් වහන්සේගේ ශිෂ්‍ය පිරිස දැකලා කිව් මේ වදාලානේ මේ උපසේන මේ පිරිස හරි ප්‍රියමනාපයි. ඔබ කොහොමද මේ පිරිස හික්මවන්නේ කියලා. ස්වාමීනි යම්කිසි කෙනෙක් දුතාංග සමාදන් වෙනවා නම් ආන්න ඔහුව තමයි කොහොම මහාන කරගන්නේ. නැත්නම් මං මහාන කරන්නේ නැහැ කියලා එයාට කියනවා. ඒ අය දුපින්ඩ පාතෙන් යැපෙන පාංශුකූලික සිවුරු දරන තුන් සිවුරෙන් පමණක් ජීවත් වෙන ආරණ්‍ය වාසය කරන ඒ දුතාංග සමාදන් වුණොත් ඒකට එයාලා කැමති වුණොත් විතරයි මම මහාන කරන්නේ උපසම්පදා කරන්නේ ගුරුවරයෙක් විදිහට ගුරුහරුකම් දෙන්න නිස සමාදන් කරවන්න. ඒක නිස සමාදන් කරනවා කියන්නේ ගුරුවරයෙක් විදිහට ළඟ තියාගෙන උගන්වලා ඒ කරන එකට කියනවා නිස දෙනවා කියලා. එහෙමයි ස්වාමී. එතකොට ඒවා කරන්නේ ඒ විදිහට කිව්වා. ඉතින් බුදුරජාන් වහන්සේ සාදුකාර දුන්නා. ඒ විලායි භාග්‍යවතුන් වහන්සේ වචනයක් කිව්වේ නැහැ. මොකද ඒ තීරණේ ගත්තේ භික්ෂුවනේ. බුදුරජාන් වහන්සේ එහෙම තීරණයක් දේශනා කළා නැහැ. නමුත් මේ භික්ෂුව ගත්තේ තීරණයට බුදුරජාණන් වහන්සේ සාදුකාර දුන්නා. නාගසේන මහරහතන් වහන්සේ දේශනා කරන දුතාංග රකින්න අය බුද්ධ ශාසනයේ ස්වාමිවරු වෙනවා කියලා. ස්වාමීනි ඒ නිසාද ඒ නිසායි. එහෙමයි. භාග්‍යවතුන් වහන්සේ ඒකට ප්‍රශංසා කරනවා. ඒ කියන්නේ බුද්ධ ශාසනයේ තීරණ ගන්න පුළුවන් අය බවට පත් වෙන්නේ දුතාංග රැකීමෙන්. ඔවුන් ගන්නා තීරණ වලට බුදුරජාණන් වහන්සේ සාදුකාර පවත්වනවා. අපි දැන් මේ මිහිඳු ප්‍රශ්නේ මිලිඳු රාජ ප්‍රශ්නේ 4 වෙනි පොත් වහන්සේගේ 59 වෙනි පිටුව මම මේ එහෙම කියන්නේ සම ගොඩාක් අය පොත් වහන්සේ ළඟ තියාගෙනම මේ ධර්ම සාකච්ඡාව අහන නිසා. එතකොට කියනවා
ඒ උපසේන මහරහතන් වහන්සේ ඒ විදිහට දේශනා කරපු එක බුදුරජාණන් වහන්සේ අනුමෝදන් වුණා. උතුම් දූත ගුණය සමාදන් වූ බුද්ධ ශාසනයේ වැඩ සිටි මහතෙරුන් වහන්සේලා අධිපතිව සිටිසේක. ප්‍රධානම ස්වාමීව කැමැති දේ කරනසේක. සකල විද සාන්ත සුඛ සමාපatti ඔහුගේ යටතටපත් වෙනවා කියලා කියනවා. ඊළඟට තව කාරණාවක් කියනවා මහරජාණනි පිරිසුදු බවින් වැඩි ගොස් උසස් ಜಾති ඉපිද සිනිදුව මෘදුව ලෝභය ඇති කරන සුළුව සුවඳවත්ව ප්‍රියව ප්‍රාර්ථනාවට නිසිව පැසසුමට නිසිව ජල මඬ ආදී නොතැවරි මනාකොට පැමිණි පියුම් රේණුවෙන් සුසැඳිව බඹර සමූහයා විසින් සෙවුනා ලද සිසිල් දිහි වැඩුණ පියුම යම්සේද එසේම මහරජාණනි පෙර ජීවිතයේ 13ක් වූ දුතාංග සමාදන්ව සිට පුරුදු කරන ලද සේවනය කරන ලද මනවින් පුරුදු කරන ලද හැසිරෙන ලද පිරිපුන්ව කරන ලද ආර්ය ශ්‍රාවක තෙමේ උතුම් ගුණ 30කින් සමන්විත වේ. ඒ කවර උතුම් ගුණ 30ක්ද මේ කලින් දුතාංග සමාදන් වුණ වෙලා මේ ජීවිතේ ඉපදිලා ඒ දුතාංග ගුණෙන් යුතු කෙනා පියුමක් වගේ කියනවා. ඔහු සුවඳයි කියනවා, පවිත්‍රයි කියනවා, කෙලෙස් එක්ක තැවරිලා නැහැ කියනවා. බමර සමූහය ඔහු ඇසුරු කරනවා වගේ බොහෝ සුද්ධි ජනයා ඔහු ඇසුරු කරනවා. ස්වාමීනි කෙලෙස් එක්ක තැවරෙන්න තියෙන ඉඩකට කොහෙත්ම බොහෝසෙන් අඩුයි කියන එක. ඒ කෙලෙස් තව තවානේ. ඒ කෙලෙස් තව තවන්න මඩ ගොඩින් උඩට එන පියුම් ගොබේ වගේ උඩටම ආවනේ. එහෙමයි. අවසානයේ වතුරක් තැවරෙන්නේ නැතුව හිටියා. තේරුණා නේද? එතකොට ඒ දුතාංග සමාදන් වුණ කෙනාට මේ ආනිසංස 30 ලැබෙනවා. මේ ආනිසංස 30 ලැබෙනවා. එහෙමයි. ඒකක් තමයි සිනිදු මෘදු මොලොක් මෛත්‍රී චිත්තයක් ලබන්නේ වේ. සිනිදු මෛත්‍රී සිත. මේ සිනිදු මෛත්‍රී සිත කියලා කියන්නේ තරහ අරමුණක් ගන්නෙම නැහැ. ස්වාමීනි මහා කාශ්‍යප මහරහතන් වහන්සේ බඳුවන්නේද? කොහොම වෙන්න ඇතිදනේ? ඒ දුසගුණෙන් සපමිනේ. හම්මේ මනවින් නැසූ වෙනසූ කෙලෙස් ඇත්තේ වේ. කෙලෙස් කහටක් රඳින්නෙම නැහැ. මනවින් නසන වනසන ලද මාන ආඩම්බර ඇත්තේ වේ. නොසෙල් වෙන දැඩි මනවින් බැසගත් විමති රහිත බලවත් ශ්‍රද්ධා ඇත්තේ වේ. පිරිපුම් ප්‍රණීත සතුට උපදවන ප්‍රිය වචන සාන්ත සමාපatti ලබන්නේ වේ. උතුම් වර ප්‍රවර අසම පිරිසිදු සීල සුගන්ධය පරිභාවිත කරන ලද්දේ වෙයි. දෙවි මිනිසුන් හට ප්‍රිය මනාප වෙයි. උතුම් කීනා ශ්‍රීනාශ්‍රව ආර්ය පුජ්‍යලයන් පතන ලද්දේ වෙයි. ඒ කියන්නේ රහතන් වහන්සේලා කැමති කියන ඒ වගේ ඇසුරු කරන්න. දුතාංග රකින්න ඇසුරු කරන්න. එහෙමයි ස්වාමීනි. එතකොට දෙව් මිනිසුන්ගේ වන්දනාවට පූජාවට බඳුන් වූයේ වෙයි. දෙවියෝ පවා වන්දිනවා කියනවා. සුවිසුද්ධ බුද්ධිය ඇති සත්පුරුෂ නුවණැති ජනයන්ගේ ස්තුති වර්ණනා ප්‍රශංසාවට බඳුන් වූයේ වෙයි. මෙලෝ වේවා පරලෝ වේවා කිසි ලෝකකට නොඇලුනේ වෙයි. ස්වල්ප වූ වරදෙහි බය දකින්නේ වෙයි. උතුම් මහත් සම්පatti කැමැති වූවන් හට මාර්ගඵල වරයන් සාදා දෙන්නේ වෙයි. දෙව් මිනිසුන් ආයාචනා කරන ලදුව විපුල ප්‍රණීත සිව්පස ලාභී වෙයි. තෘෂ්ණා රහිතව සැතපෙන්නේ වෙයි. තෘෂ්ණා රහිතව සැතපෙන්නේ වෙයි. කොහොමද තෘෂ්ණා සහිතව? මහත්තයා මිනිසෙක් නිදා ගන්නකොට ඒ නිදා ගන්න වෙලාවේ ඔහුගේ තියෙන ප්‍රාර්ථනා කරලා බලන්නකෝ. හෙට උදේ මම මේ වෙලාවට නැගිටිනවා, හෙට හවල් දේ කරනවා, හෙට හවල් දේ කරනවා, ආවලන්ට කෝල් එකක් ගන්න ඕන. කොච්චර ප්‍රාර්ථනා කොටවලද කියලා බලන්න. එහෙමයි. රෑ තිස්සේ දුන් දම දමා තියෙනවා රත් වෙවි. පහෝදා ගිනි ගන්නවා. එහෙමයි. රෑට දුන් දමන දවාට ගිනි ගන්න තුඹස තමයි මේ බඹයක් හොල් ශරීරය. හරිනේ රෑ ප්ලෑන් කළා පහෝදා ක්‍රියාත්මක කරනවා. දුන් රෑ දුන් දාන දවල් ගිනි ගන්න තුඹහ. එහෙමයි ස්වාමීනි. සිදුරු නවයකින් යුත් තුඹහ. ස්වාමීනි කවර තැනකද ඒ උපමා දේශනා බුද්ධ දේශනාවේ තියෙන උපමාව මට තැනක් මතක නැහැ. එහෙම තියෙනවා. සමහරට මේ වම්මික සූත්‍රයේද දන්නේ. ඊට පස්සේ උතුම් ධානයන්ගේ බැසගත් සිල් ඇතිව වසන්නේ වෙයි.
කෙලෙස් අවුල් ජාලයේ මැනවින් ලිහා දැමුවේ වෙයි. සසර ගති හා නීවරණ සියල්ල සිඳ බිඳ දමා හකුළු වන ලද්දේ වෙයි. සසර ගති නීවරණ සියල්ල සිඳ බිඳ දමා හකුළු වන ලද්දේ වෙයි. නීවරණ දන්නවනේ. කාමච්ඡන්ද ව්‍යාපාද තීන මේ දැන් සසර ගති කියන්නේ මහත්තයා උදාහරණයක් ගත්තොත් බුදුරජාන් වහන්සේ ළඟට 5 දිනක් ඇවිල්ලා බණ ඇහුවානේ. එක්කෙනෙක් ආකහේ දිහා බලාගෙන තමයි අහන බණක් අහන්නේ. එක්කෙනෙක් බිම කුරුටු බුරුටු ගන්නවා. කෙනෙක් වටපිට බලනවා. එහෙමනේ. එහෙමයි. එතකොට එක්කෙනෙක් හොඳට අහනවා. එතකොට ආනන්ද ස්වාමීන් වහන්සේට මේ ගැන වෙනස දැනලා භාග්‍යවතුන් වහන්සේගෙන් අහනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඔය අහස බලාගෙන හිටපු කෙනා කලින් නාක්ෂාස්ත්‍රකාරයෙක්. ඊළඟට මේ බිම් බලාගෙනම හිටපු කෙනා කලින් වාස්තු විද්‍යාව කරපු කෙනෙක්. එහෙමයි. වටපිට බලා හිටපු කෙනා මේ වඳුරෙක් කලින් ජීවිතේ. ওই විදිහට ඒ ජීවිතේ මට මතක හැටියට ඔය මතක් කළේ. එහෙමයි. ඊට පස්සේ අර සාන්තව එක ඉරියව්වෙන් බණ අහපු කෙනා කලින් ජීවිතේ තාපසේ. ඒකට අර මේ ජීවිතේට ආවේ නැද්ද කලින් ගති? ওই විදිහට මිනිස්සු යක්ෂ ලෝකේ ඉඳලා මේ ලෝකෙ ඉපදලා උන්ට යක් ගති පිහිටලා. ස්වාමීනි ගති උත්පත්තිය නිසා මේ ධර්ම අවබෝධය ධර්මා ඒව නසන්නවන කියනවනේ. එහෙමයි. ඒව ඔක්කොම නැති කරලා දානවා කියන දුතාංග සමාදන් වෙච්ච ගම. මෙන්න විකල්පේ. එතකොට පෙරේත ලෝකවල ඉඳලා ආපේ උන්ට පෙරේතකම මෙහෙත් පිහිටනවා. ගතියයි. එහෙ පෙරේතයි. වහා වැටෙනවා. ඔය පෙරේතකම් වහා බස් වලට නගින්න යනකොට දාන්සලක් දෙන්න යනකොට ගති ටික පිහිටන හැටි බලන්න. ඊට පස්සේ නාග ලෝකේ ඉඳලා ආපු කෙනාට නාග ගති එක අරමුණක ඉන්න බෑ. ශෝකේ වැඩි. හැම වෙලාවෙම ශෝකේ. මොනවා හරි පිනක් කරන්න ගිය ගමන් ඊළඟට ආයෙත් හිත දුක් කරගන්නවා. එක වචනකින් ඉන්න බෑ. එකක් කියනවා පස්සේ එක වෙනස් කරනවා. දිව දෙකයි. මායාකාරී. මේ සැඟවුන දේවල් තියෙනවා. ඒ ආපු ලෝකේ ගති. හැමදාම මානසික වෙටි ඉන්න. දෙවියන් අතර ඉඳලා ආපු අය ගාව තියෙන හොඳ ඉදිතරකම. ප්‍රසන්න බව. ඉවසන ගතිය. ඒව පිහිටනවා. ඉතින් අද කාලේ නම් මහත්තයා දෙවිලෝ ඉඳලා ආපු චරිත ඉතින් තියෙන්නේ 100ට එකක් දෙකක් වගේ. ඉතින් ඒ නිසා මේ ගති පිහිටනවා. ඊළඟට තිරිසන් ලෝකෙ ඉඳලා ආවට පස්සේ තිරිසන් ගති. ඒව පිහිටනවා ඉතින්. එහෙමයි ස්වාමී. ඉතින් ඒ නිසා ඒ වගේ සසර ගති වියලවලා දානවා නැති කරලා දානවා කියන දුතාංග වලින්. ඊට පස්සේ නොසෙල් වෙන ගුණ ඇත්තේ වෙයි. තමා වෙත පමුණවාගත් ගුණ තුල වසන්නේ වෙයි. නිවැරදිව ලද දේ වළඳන්නේ වෙයි. සියලු ගති උප්පත්තින්ගේ මිදුනේ වෙයි. සියලු සැක සංකාවන්ගෙන් ඈතර වූයේ වෙයි. නිර්වාණ විමුක්තියට පැමිණි අරුත් ඇත්තේ වෙයි. ධර්මයේ දකින ලද්දේ වෙයි. දරුණු දැඩි සසර බියෙන් ගැලවි බිය රහිත තැනට පැමිණියේ වෙයි. අනුසය මුලින්ම සිඳින ලද්දේ වෙයි. සියලු ආශ්‍රවයන්ගේ ශ්‍රේය බවට පත් වූයේ වෙයි. සාන්ත සැප සමාපatti විහරණ බහුල කොට කරන්නේ වෙයි. සියලු ශ්‍රමණ ගුණයන්ගෙන් සමෝපේත වූයේ වෙයි. මේ විදිහට සියලු ශ්‍රමණ ගුණයන්ගෙන් ආඩ්‍ය වෙලා යනවා මේ දුතාංග සමාදන් වෙන අය. මේ දුතාංග සමාදන් වීමේ ආනිසංස ඒ භික්ෂුව තුළ පිහිටන ආනිසංස ගුණයන් ගැන උයි මතක් කර. එහෙමයි. මෙහෙම දේශනා කළ අපේ නාගසේන මහරහතන් වහන්සේ දේශනා කරනවා මහරජාණෙනි අපගේ ධර්ම සේනාධිපති සාරිපුත්ත මහරහතන් වහන්සේ ලෝක ගුරු වූ දස බල වූ තථාගතයන් වහන්සේ හැරුණකොට දස සහස්‍රී ලෝක ධාතුවේ අග්ග පුරුෂයානෝ නොවේක්ද? මේ තුන් ලෝක ධාතුවේම බුදුරජාණන් වහන්සේ හැරෙනකොට අග්‍රතම උත්තමයා අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ. එහෙමයි. එතකොට උන්වහන්සේ පවා අපරිමිත අසංකීය කල්පෙහි රැස් කරන ලද කුසල මුල් ඇතිසේක. මනවින් රැස් කරන ලද කුසල මුල්
මහාසාර බ්‍රාහ්මණ කුලේ උපන්සේක සිත් ඇද බැඳ ගන්නා පංචකාම ඇල්ම නොයෙක් සිය ගණන් උතුම් ධනේද හැරදමා බුදුසසුනේ පැවිදි වූසේක පැවිදිව මේ 13ක් වූ දුතාංග ගුණයන්හි සිය සිත කය වචනය දමනය කළසේක අද මෙකල්ලි අනන්ත ගුණයෙන් යුක්තව ගෞතම භාග්‍යතුන් වහන්සේගේ උත්තම ශාසනී ධර්ම චක්‍රයේ ඒ අයුරින්ම ප්‍රවර්තනය කරනසේක. මේ බුද්ධ ශාසන කීයක මහාන වෙලාද? අපි ශ්‍රද්ධාවට අපේ අහිංසකකමට කියනවා අනේහි කල්ප ගානකින් ලැබුණ චීවරී කියලා. අනේ මහත්තයා අපිම කොච්චර මහාන වෙලා ඉඳලා තියෙනවද අප්පා. ස්වාමීනි එහෙම නොවෙන්න මේ චීවරේ ලැබෙයිද කියන දේ. ඒකනේ කොච්චර මහාන වෙලා තියෙනවද. මේ තියෙන්නේ අපේ සාරිපුත්තයන් වහන්සේ කලින් බුද්ධ ශාසනවල මහාන වෙලා ඉඳලා. එහෙමයි. මේ ප්‍රඥාවෙන් අනේ ඔය සාරිපුත්ත මහරහතන් වහන්සේට තියෙන ප්‍රඥාවෙන් කලඳක් අපිට තිබ්බනම් ගොඩ. එහෙමයි. ඒ වූ ප්‍රඥා පාරමිතාවක් තියෙන කෙනෙක් බුද්ධ ශාසනවල මහාන වෙලා මඟපල් ලැබුවේ නෑනේ. මේ දුතාංග ගුණ පරිපූර්ණත්වයට පත් වෙලා ඒ ශ්‍රාවක පදවියට සම්ප්‍රාප්ත වුණා. ස්වාමීනි මේ දුතාංග ගුණ ධර්ම 13ම එකවර සමාදන් වීමේ අවස්ථාව. එකවර සමාදන් වීමක් නැහැ. එහෙමයි ස්වාමී. එකවර සමාදන් වීමක් නැහැ. දැන් අපි කියමුකෝ රුක්ක මූලිකාංගයේ සමාදන් වෙන කෙනාට අබ්බෝකාසිකාංගයේ ඒ දෙක නැහැනේ. ඒ විදිහට මහරජාණන් දේවාති දේව භාග්‍යවතුන් වහන්සේ විසින් උතුම් අංගුත්තර නිකායේ ඒකක නිපාතේ මේ වදාළනස. දැන් අංගුත්තර නිකායේ මජ්ක්‍ධිම නිකායේ කියලා බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කළේ නැහැ. බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කළා. ඒකෙන් මහා කස්සප මහ රහතන් වහන්සේ ධර්ම සංගායනා කළා. එතකොට ගබඩාවක් බලන කෙනෙක් බඩු ගොඩාක් තියෙන තැනක එයා අපි කියමුකෝ හાર્ඩ්වෙයාර් එකක් කියලා. අඟලේ යන එක තැනකට දැම්මු. තේරුණා නේද? මීටි ටික එක පැත්තකට දැම්මු. එතකොට මෙතන ඇන කියලා ගැහුවා. අතන මිටි කියලා ගැහුවා. ඒ වගේ දීර්ඝ දේශනා ටික ඔක්කොම එකතු කරලා මුද්‍රාවක් තිබ්බ අපේ මහා කස්සප මහ රහතන් වහන්සේ දීඝනිකාය කියනවා. මහා කස්සප මහ රහතන් වහන්සේ නැමැති මේ බුද්ධ ශාසනයේ අග්‍ර විනිශ්චයකාරයන් වහන්සේ එක කළේ. මධ්‍යම දේශනා එකතු කරලා වෙන් කරලා අර රාජ්‍ය භාණ්ඩාගාරයේ බඩු ටික වෙන් කළ රාජ්‍ය මුද්‍රාව තියෙනවා වගේ මහා කස්සප මොනිදු මජ්ක්‍ධිම නිකාය කියලා ඒ දේශනාව වෙන් කළා. ඊළඟට සංයුත්ත නිකාය, අංගුත්තර නිකාය, කුද්දක නිකාය කියලා. ඉතින් එහි අංගුත්තර නිකායේ තියෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කළා මහණෙනි යමෙක් තථාගතයන් වහන්සේ විසින් ප්‍රවර්තනය කරන ලද අනුත්තර වූ ධර්ම චක්‍රය ඊතා මැනවීම ඒ අනුව ප්‍රවර්තනය කරයි නම් මහණෙනි ඒ මේ සාරිපුත්තයන් හැර අන්‍ය වූ එක් පුජ්‍යලයකවත් මම නොදකිමි. මහණෙනි සාරිපුත්තයෝ තථාගතයන් වහන්සේ විසින් ප්‍රවර්තනය කරන ලද අනුත්තර වූ ධර්ම චක්‍රය ඊතා මැනවින් ඒ අයුරින්ම ප්‍රවර්තනය කරති. බුදුරජාණන් වහන්සේ හැරෙනකොට මේ චතුරාර්ය සත්‍ය බුදු කෙනෙක් වගේ දේශනා කරන්නට ඉන්නේ එකම එක්කෙනයි. ඒ අපේ සාරිපුත්‍රයන් වහන්සේ. කිනිහිරි මලේ පාටින් බබලන රන්වන් දේහ ඇති බිමට යොමු කරපු නෙත් ඇති මහා මුනිවරයා. උන්වහන්සේගේ ජීවිතේ ගුණගන කියන්න බෑ මහත්ය අපිට. එහෙමයි ස්වාමීනි. එච්චර සොඳුරුයි. ඉතින් මේ ටික කියනකොටම රජුරු කිව්වා ස්වාමීනි ප්‍රණීතයි ස්වාමීනි ප්‍රණීතයි යම්කිසි නවාංගයකින් යුතු ශාස්ත්‍රීය වචනයක් ඇද්ද යම්කිසි ලෞතුරු ක්‍රියාවක් ඇද්ද ලෝකේ යම්කිසි උදාර වූ උත්තම වූ මාර්ගඵල ධ්‍යාන විමුක්ෂ රූපාරූප සමාපatti ආදී අධිගම සම්පත්තියක් ඇද්ද ඒ සියල්ල 13ක් වූ දුතාංග ගුණීය ඇතුළත් වූයේ වෙයි මම පැහැදුනා ස්වාමීනි කියලා ප්‍රීති ගෝසා කළා. එහෙමයි ස්වාමීනි අවසරයි. ඔව් මහත්මයා මේ අපූර්ව සිද්ධියක් වුණා. ඒ තමයි මේ සාකච්ඡාවත් එක්ක ආය රජතුමාට අහන්න දෙයක් නැහැ. ඔය තමයි රජතුමාගේ ප්‍රශ්නය හිල්ලේ නිමාව. මේ වෙනකොට කරුණු ගොනු කිරිල්ලක් ඉවරයි ඔක්කොම. ඒකත් ඒ තව මම විස්තර කරන්න. ඊට කලින් මට හිතුනේ එහෙමයි ස්වාමී. මේ බුදුරජාණන් වහන්සේ හැරෙනකොට තුන් ලෝකෙම අග්‍රතම උත්තමයා අපේ සාරිපුත්ත මහ රහතන් වහන්සේමයි. ඒතර නිකම් මේ කොල්ල කුරුට්ටු ගම්වල මිනිස්සු මේ නිකන් ඒ නම් නිකමට පාවිච්චි කරනකොට ඒක හොඳයිද? අපි කවුද ඒ වගේ උත්තමයන්ගේ නම් හැල්ලු කරන්න නේද? එහෙමයි ස්වාමීනි. ඉතින් නිකන් සාමාන්‍යයෙන් අපි අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලාගේ කියලා සමහරවිට මිනිස්සු නිකන් ওই චූටි රූපේ එහෙම තියාගෙන ඉන්නවා.
ඉතින් අපිට මේ ගුණ අහනකොට අම්මෝ සාරිපුත්ත මොග්ගල්ලාන උත්තමයන් වහන්සේලා කියන්නේ බුදුරජාණන් වහන්සේ හැරෙනකොට තුන් ලෝකෙම අග්‍රම උත්තමයෝනි. එහෙමයි ස්වාමීනි. නේද? හැබැයි මේ හැම තැනකම ප්‍රඥාවට තමයි ප්‍රශංසා කරන්නේ 이르දියට වැඩියනේ. එහෙමයි. 이르දියට වැඩිය ප්‍රඥා සම්පත්තියටමයි ධර්මයටමයි ප්‍රශංසා වෙන්නේ. ස්වාමීනි අවබෝධය පිණිස ප්‍රඥාවෙන්ම මේ සියල්ල අවබෝධ කරන්නේ. ඒ නිසා අපි දැන් මතක් කරේ මේ වෙනකොට රජතුමාගේ ප්‍රශ්න ඇහිල්ල ඉවරයි. රජතුමා දැන් මහරහතන් වහන්සේ වන්දනා කරලා තමන්ගේ මාලිගාවට ගියා. මහත්තයා මේ වෙනකොට රජතුමාගේ සිතේ තිබ්බ ශ්‍රද්ධාව, ධර්මඥානය, බුද්ධ ශාසනය ගැන තිබ්බ හැඟීම අසීමිතයි. රජතුමාට ඒ මොහොතේම මේ සියල්ල අත්හැරලා මහාන වෙන්න යන්න තරම් මේ දුතගුණ පුරුදු කරන්න තරම් හැඟීම. එහෙමයි සර්. දැන් රජුරෝ දන්නේ තමන් සංසාරේ දුතගුණ පුරුදු කරපු කෙනෙක්ද නැද්ද? ඔබ දන්නෙත් නැහැ, මම දන්නෙත් නැහැ. එහෙමයි ස්වාමී. මේ ජීවිතේ සමහරට එක දුතගුණයක්වත් පුරුදු කරලා නැතුව වෙන්න පුළුවන්. ඇහුවෙත් මේ මිලින්ද ප්‍රශ්නෙන් වෙන්න පුළුවන්. නමුත් සසරේ පුරුදු කළාද නැද්ද කියලා අපි දන්නේ නැහැ. එතකොට ඔබත් දුතගුණ සසරේ පුරුදු කළාද නැද්ද කියලා තේරුම් ගන්නට කරන්න තියෙන්නේ අපේ ඉඩමේ මැණික් තියනවද කියලා හොයන්න කරන්න තියෙන්නේ මොකද්ද? හාරන්න බෑ. එහෙමයි ස්වාමී. ඒ වගේ තමන් මේ ධර්මයේම පුරුදු කරන්න තමන් මැරෙන මොහොත දක්වා. මොකද ශ්‍රුත වූ ධර්මය, අහන ලද ධර්මය, දරන ලද ධර්මය, මතක තබා ගන්න ධර්මයේ වචනෙන් පුරුදු කළා ඒ දහම් කරුණු තේරුම් ගන්න මානසිකාර කිරීමේ විපාකයක් විදිහට මහත්තයා ලෙඩ ඇඳීදී ධර්මය අවබෝධ වෙනවා. ඒක ධර්ම අවබෝධ කිරීමේ ඒ සුතා දතා වචසාය ಪರಿචිතා මනසානුපෙක්ඛිතා දිට්ඨිය සුප්පටිවිද්දා කියන මේ කාරණා පහ පුරුදු කිරීමේ එක්තරා විපාකයක් තමයි ඔහු ලෙඩ වෙච්ච ගමන් ධර්මය අවබෝධ වෙනවා. එහෙමයි ස්වාමීනි. එහෙම නැත්නම් අත මරණ කාලේ අඤ්ඤං ආරාදේති. මරණ මොහොතේ ධර්මය අවබෝධ වෙනවා. ඒකයි මම කියන්නේ අපි කියන්නේ මේ ධර්මය අහන එක, මතක තියාගන්න එක, වචනෙන් පුරුදු කරන එක, මානසිකාර කරන එක, ඒ දහම් කරුණු පිළිබඳ නිර්වෝල් අවබෝධයකට එන එක ගැන මේ වැඩි අවධානයක් යොමු කරන්න. නුවණින් විමසීම කියන කාරණාව ස්වාමීනි දිගටම මනසානුපෙක්කිත. දැන් මේ ඉදිරියට එනවා. ඔය හැම එකක්ම පුරුදු කරන්නේ කොහොමද කියලා ඉස්සරහට විස්තර වෙනවා. එහෙමයි ස්වාමීනි. ඉතින් ඒ නිසා මරණ කාලේ ධර්මය අවබෝධ වෙන්න පුළුවන්. ඒ නිසා මේ දුතාංග සසරේ රැකලා තිබ්බා හෝ නැතා හෝ ඔබ ධර්මයේ පුරුදු කරන්න ඕන මේකේ ප්‍රතිඵල ගන්න නම් මැරෙන මොහොත දක්වා මේ උසුම රැල්ල අවසානයේට ගෙවෙන කල්ම කරන්න ඕන. ස්වාමීනි ගොඩක් වෙලාවට අපි අර මෛත්‍රී බුද්ධ ශාසනය ගැන අදහස් ඇති කරගෙන මෛත්‍රී බුද්ධ ශාසනයකවත් මාර්ගඵල ලබන්නේ කොහොමද මහත්තයා දැන් දුතගුණ වඩන්නේ නැතුව? එහෙමයි ස්වාමීනි. කුමනෝ දුතගුණද ධර්මයක් ලැබුණ වෙලාවේ අඩුමතරව පංචශීල ප්‍රතිපදාවවත් ත්‍රිසරණේවත් සරණවත් ශ්‍රද්ධා සීල සුත ත්‍යාග ප්‍රඥාදී ගුණ ධර්මවත් සුතා දතා වචසාය ಪರಿචිතා මනසානුපෙක්ඛිතා දිට්ඨිය සුප්පටිවිද්දා කියන ධර්ම ඉගෙන ගන්න වැඩපිළිවෙලවත්. ඕන මේ වැඩසටහන උනත් පිළිවෙලකට අහගෙන කවුරු හරි ආවනම් එයාට සතුටු වෙන්න පුළුවන්. මොකද ඔහු ධර්මය ගැන ආසාවෙන් ඇහුවේ. එහෙමයි ස්වාමීනි. පහන්සිතින් ඇහුවේ, ප්‍රීතියෙන් ඇහුවේ. ඔවුන්ට මේ ධර්මයේ පිහිට කවදා හරි ලැබෙනවනේ මේ අහපු ධර්මයේ මේ වැඩසටහන් මම හිතේ 90 ගණන් මේ කිට්ටු කළා මේ වැඩසටහන් යන මටත් මතක නැහැ. ඒකට පැය ගණන් මේ ආහන ධර්මයේ කවදා හරි පිහිට දෙනවාමයි. එහෙමයි. දැන් රජතුමා මෙච්චර ධර්මයක් අහපු රජුරෝ කොහොමනම් මේ ගිහි ජීවිතේ ඉන්නද? රජතුමාගේ හද මණ්ඩලෙම උපදිනවා. මට නම් මේ සසර ගමන යන්න ඕනේ නැහැ. මෙච්චර පිරිසුදු නිර්මල වූ සී සද්ධර්මයන් තියෙද්දී මම කුමට නම් සසරේ යන්නද? ඒ නිසා නැවතත් දිනක ඔහු සුපරිසුදුව අපගේ මහරහතන් වහන්සේ ළඟට ඇවිල්ලා සිරිපා කමල වඳිනවා. දැන් මේ වෙනකොට අහන්න දෙයක් නැහැ. මේ තමයි අහන අවසාන ප්‍රශ්න ටික. දැන් අහන්නේ තමන් රහත් වෙන්න ආසාවෙන් තමන්ට රහත් වෙන්න ඕන වැඩපිළිවෙල අහනවා.
හැබැයි ස්වාමීනි දැන් මෙතන අපේ නාගසේන මහරහතන් වහන්සේ වන්දනා කළා මේ උපමා කතා ප්‍රශ්නේ යන්නේ. එකත් පස්ව මිලිඳු රජතෙමි ආයුෂ්මත් නාගසේනයන් වහන්සේගෙන් මෙසේ ඇසුවේය. මෙතන ආයුෂ්මත් නාගසේනයන් වහන්සේ කියලා කියන්නේ මේ පොත පාලියට ලියාගෙන ඉන්නේ රහතන් වහන්සේලානේ. ඉතින් සංඝයා වහන්සේලා ප්‍රිය සබ්‍රහ්මචාරින් වහන්සේලාට ආයුෂ්මතුනි කියන වචනේ පාවිච්චි කරනවා. එහෙමයි සාමි. සංඝයා විසින් ලියන ලදෙහි ආයුෂ්මත් කියන නාමය ආවා. ඊට පස්සේ කියනවා ස්වාමීනි නාගසේනයන් වහන්සේ කොපමණ අංගයන්ගෙන් සමන්විත වූ භික්ෂුව අරහත්ත්වේ සාක්ෂාත් කරන්නේද? මේ ගැන තියෙන අර්ථ විවරණ කතා මා කියුවා. ඒකේ තියෙනවා මේ රජුරෝ මෙහෙම අහන්නේ මේ තමන්ට රහත් වෙන්න තියෙන ආසාවෙන් කියන. කොහොමද රහත් වෙන්නේ කියලා ඇහුවා. දැන් ඔබටත් ආසාව තියෙන්නේ කොහොමද රහත් වෙන්නේ කියලා. අපිටත් හිතෙනවා හිටපු ගමන් දෙයියනේ කොහොමද රහත් වෙන්නේ කියලා. ඔබටත් හිතෙනවා ඇති කොහොමද රහත් වෙන්නේ කියලා. ඊට පස්සේ තැන් වල මඟපල් ලැබලා ඉන්න ගැන ආය ගැනත් ආරංචි වෙනවා. අහවල රහත් වෙලාලු අහවල රහත්. සමහර අය අරහත් ප්‍රකාශත් කරනවානේ. මම රහත්. ඔයාලට ප්‍රශ්නයක්ද කියලාත් අහනවානේ. එතකොට ඒ වගේ තැන්වලදී අපිට හිතෙනවා යාලා ඇත්තටම රහත්ද නැද්ද? මෙන්න හොයාගන්න ක්‍රමය. එහෙමයි ස්වාමීනි. ඒතර මේ ගුණ වලින් ඒ පුරුදු කරලාද ඒ අය. ඒතර මෙතනදී මිලිඳු රජුරෝ නම් අහන්නේ අවංකවම Tamanට මේකෙන් ගොඩ යන්න ක්‍රමයක් අහන්න. හැබැයි Taman ගොඩ යන කතාවක් ඇහුවේ නැහැ. ඇහුවේ කොපමණ අංගයන්ගෙන් යුක්ත භික්ෂුවද අරහත්ත්වේ සාක්ෂාත් කරන්නේ. මහණෙනි මේ මහරජාණෙනි මේ බුදු සසුනේ අරහත්ත්වේ සාක්ෂාත් කරනු කැමැති භික්ෂුව විසින් මෙසේ දක්වන්නා වූ ඒ අංගයන් ගත යුත්තේය. අරහත්ත්වයටපත් වෙන්න මෙන්න මේ කරුණු ගන්න ඕන. මෙන්න මේ කරුණු බාහිර සමාජයෙන් අහන දකින ලෝකෙන් මෙන්න මේ දේවල් තමන්ගේ ජීවිතයට ගත්ත කෙනා තමයි රහත් වෙන්නේ. එහෙමයි ස්වාමී. කියලා විස්තර කරනවා. පුදුමේ මතක තියාගන්න. රජතුමා කලින් ස්වාමීන් වහන්සේට කියලා යන්නේ මං හෙට ඔබ වහන්සේගෙන් මේක අහනවා කියලා. ඒ නිසා උන්වහන්සේ සූදානම් වෙලා ඉන්නේ හෙට මම මේ උත්තරේ දෙනවා කියලා. ශනිකව ඇහුව අරහතන් වහන්සේගෙන් රහත් වෙන අංගේ තමන් අරහත්ත්වයටපත් වෙලා නම් තමන් ආපු මඟ කියන්න කෙසේනම් මැලි වෙන්නද? ඒ උත්තමයන් වහන්සේ ගලාගෙන යන ගංගාවක් වගේ අරහත් මාර්ගය විස්තර කරනවා. එහෙමයි ස්වාමීනි. ඊටම සුන්දරයි මේ බලන්න මේ විදියට එක දිගට කියන්නේ කොහොමද කියලා හිතෙනවා. අංග කීයකින් විස්තර කරනවා? අංග මේක විස්තර කරනවා මහත්තයා. අවසානයේට තියෙනවා 150ක් වූ මාතෘකා පද විතරක්. ඒ කියන්නේ මේක ඒ කියන්නේ 100 ගාණක්. මාතෘකා විතරක්ම 150ක් තියෙනවා. එහෙමයි ස්වාමීනි. කරුණු 100 ගාණක්. මට හරියටම කියන්න තේරෙන්නේ නැහැ. මට එතන මේක ගැන මම අවධානයක් යොමු කළේ නැහැ. ඔබට කියවනකොට ඔබට තේරෙයි පොත බලලා හදා ගන්න. එහෙමයි ස්වාමීනි. කියනවා බූරුවාගෙන් එක් අංගයක් ගත යුත්තේය. කුකුලාගෙන් 5 අංගයක් ගත යුත්තේය. දැන් බලන්න මෙතන කුකුලා කියන එක එක මාතෘකාවක්. නමුත් අංග 5ක් ගන්න ඕන. දැන් මාතෘකාව තමයි 150ක් තියෙන්නේ. අංග වශයෙන් ගත්තොත් ගොඩක්. ලේනාගෙන් එක් අංගයක් ගත යුත්තේය. දිවිදෙනගෙන් එක් අංගයක් ගත යුත්තේය. දිව්‍යාගේ දෙයංගයක් ගත යුත්තේය. ඉදිබුවාගේ 5 අංගයක් ගත යුත්තේය. උණගසේ එක් අංගයක් ගත යුත්තේය. දුන්නේහි එක් අංගයක් ගත යුත්තේය. කපුටාගේ දෙයංගයක් ගත යුත්තේය. වඳුරාගේ දෙයංගයක් ගත යුත්තේය. එතකොට මේවා අපි දැන් දිගට කතා කරගෙන යනවා. එකක් ගානේ පස්සේ විස්තර වෙනවා. ප්‍රණීතයි. සොඳුරුයි. එහෙමයි. අරහත් මාර්ගයේ සොඳුරුයි. එහෙමයි. සොඳුරු මාවතකින් ගොස් ලබන්නා වූ සොඳුරු නිවන. එහෙමයි ස්වාමීනි. ස්වාමීනි අපිට දැන් නාගසේන මහරහතන් වහන්සේගේ මේ විස්තරයේදී තමයි අපි මෙවැනි ආකාර මේ අදහසක් අපි ඒ කියන්නේ ධර්මයේ තියෙන ඒවාම රහතන් වහන්සේ උපමා වලට කැටි කරගන්න. එහෙමයි. ධර්මානුකූලවම. ධර්මානුකූලවමයි. එහෙමයි. ඒක ඉදිරියට මේක අධ්‍යයනය කරනකොට තේරෙනවා. ස්වාමීනි තව කාරණාවක් විමස ගන්න හිතෙනවා. අර මේ අංග ගැන ඔබ වහන්සේ අපිට මතක් කළ නිසා
අර සතරක් වූ සෝතාපට්ටි අංග විස්තර විභාග කොට කරුණු වැඩි වශයෙන් විස්තර කරපු සාරිපුත්ත මහරහතන් වහන්සේ කරුණු 10ක් ඔස්සේ විස්තර කළ අවස්ථාව. ඔව් අපි අනාථපිණ්ඩික සූත්‍රයේනේ. එහෙමයි සාරා. අනාථපිණ්ඩික සූත්‍රයේ ඒ තියෙන ඒ තමයි සෝතාපට්ටි අංග ආකාර 10. ඒ කියන්නේ ඒ තියෙන බුද්ධ වචනේම නොයේක ආකාරයෙන් විස්තර කරන්න පුළුවන්. හැබැයි ඒවා කරන්නේ ප්‍රඥාවන්ත භික්ෂුවෝ. සාත්‍රුන් වහන්සේ ප්‍රශංසා කළානේ. ඔය සාරිපුත්ත කොච්චර දක්ෂද කියලා. ඉතින් ඒ නිසා ඒ වගේ තමයි බුද්ධ වචනේ තියෙන කරුණු මේ මාතෘකා 150කින් විග්‍රහ කරනවා. කියනවා ලබු වැලෙහි එක් අංගයක් ගත යුත්තේ. ලබු වැලේ තියෙන එක කරුණක් ගන්න ඕන. පියුමෙහි 3 අංගයක් ගත යුත්තේ, බීජෙහි 2 අංගයක් ගත යුත්තේ, සාල කල්යාණි කියන ගහේ 1 අංගයක් ගන්න ඕන, නැවේ 3 අංගයක් ගන්න ඕන, නැංගුරමේ 2 අංගයක් ගන්න ඕන, කුඹ ගහේ 1 අංගයක් ගන්න ඕන, නැවියාගේ 3 අංගයක් ගන්න ඕන, නැව් කංකරුවාගේ 1 අංගයක් ගන්න ඕන, මහා සමුද්‍රයේ 5 අංගයක් ගන්න ඕන. මේවා විස්තර වෙනවා. මහා පොළොවේ 5 අංගයක් ගන්න ඕන, ජලයේ අංග 5ක්, ගින්නෙහි 5 අංගයක්, සුළඟේ 5 අංගයක්, පර්වතයේ අංග 5ක්, ආකාශයේ අංග 5ක්, සඳෙහි අංග 5ක්, හිරුගේ අංග 7ක්, සක්දිවිඳුගේ අංග 3ක්, සක්විති රජුගේ අංග 4ක්. ඒ වගේ කරුණු අරන් අරහත් මාර්ගය වඩා ගන්න ඕන. වේයාගෙන් 1 අංගයක්, බලලාගෙන් 2 අංගයක්, මීයාගෙන් 1 අංගයක්, ගෝනොස්සාගෙන් 1 අංගයක්, මුගටියාගෙන් 1 අංගයක්, වයසක සිවලාගෙන් 2 අංගයක්, මුවාගෙන් 3 අංගයක්, උෂඹයාගෙන් 7 අංගයක්, ඌරාගේ 2 අංගයක්, ඇතාගේ 5 අංගයක්. මේවා විස්තර කරනකොට තමයි තේරෙන්නේ අපිට සතෙක් ගැනවත් තේරුමක් නැහැ කියලා. ස්වාමීනි මේ මහරහතන් වහන්සේගේ කවර කතාවද? එහෙමයි. මහරහතන් වහන්සේගේ අවබෝධය කොහොමද අවබෝධයේ පටිභාන ශක්තිය? ප්‍රණීතයි. මේවා මේ වාගේ රහතන් වහන්සේලාගේ හිත් ධර්මයේ තුලින් මේ විදියට හුලඟක් විදිහකට හරි අපිට දකින්න ලැබෙන එක නම් මේ ධර්මයේ ප්‍රණීතව ඇහුවනම් කෙනෙක් කියවනවා නම් මේ බුද්ධ ශාසනයට පුදුම විදිහට පහදින්න පුළුවන්. මේ බලන්නකෝ දැන් අපි මේ නවත්ත මේ කියනවා. රහතන් වහන්සේ හිත හිතා කියනවානේ. ඒ රහතන් වහන්සේ නවත්තලා තව ටිකක් කල්පනා කළා එහෙම කියන්නේ නැහැ. ගංගාවක්සේ උන්වහන්සේට වැටෙනවානේ. සිංහයාගෙන් අංග 7ක්, සක්වාලීනියාගෙන් අංග 3ක්, කෑදැත්තාගෙන් අංග 2ක්, නිවසේ වසන පරවියාගෙන් 1 අංගයක්, බකමූණාගෙන් අංග 2ක්, කෑරලාගෙන් 1 අංගයක්, වවුලාගෙන් අංග 2ක්, කූඩැල්ලාගෙන් 1 අංගයක්, සර්පයාගෙන් 3 අංගයක්, පිඹුරාගෙන් 1 අංගයක්. මාර්ගී දැල් බඳින මකුළුවාගෙන් 1 අංගයක්, කිරිබොන දරුවාගෙන් 1 අංගයක්, මේවර ඉබ්බාගෙන් 1 අංගයක්, මහ වනයෙන් අංග 5ක්, වෘක්ෂයෙන් 3 අංගයක්, වර්ෂාවෙන් අංග 5ක්, මාණික්‍ය රත්නයෙන් 3 අංගයක්. මුව වැද්දාගෙන් සිව් අංගයක්, බිලිබාන්නන්ගෙන් 2 අංගයක්, වඩුවාගෙන් 2 අංගයක්, කලයෙන් 1 අංගයක්, යකඩයෙන් අංග 2ක්, කුඩයෙන් අංග 3ක්, කුඹුරෙන් අංග 3ක්, බෙහෙත් වලින් අංග 2ක්, භෝජනයෙන් අංග 3ක්, ධන ශිල්පයාගෙන් අංග 4ක්. රජුගෙන් අංග 4ක්, දොරටුපාලයාගෙන් අංග 2ක්, කරගලෙහි අංග 2ක්, පහනේ අංග 2ක්, මොනරාගෙන් අංග 2ක්, අස්වැයාගෙන් අංග 2ක්, සුරාසොඩාගෙන් අංග 2ක්, ඉන්ද්‍රකීලයෙන් අංග 2ක්, තරාදියෙන් 1 අංගයක්, කඩුෙහි අංග 2ක්, මාළුවාගෙන් අංග 2ක්, ණයකරුවාගෙන් අංග 2ක්, අංග 1ක්, රෝගියාගෙන් අංග 2ක්, උම්මත්තකයාගෙන් අංග 2ක්, ගංගාවෙන් අංග 2ක්, උසඹයාගෙන් 1 අංගයක්, මාර්ගෙන් අංග 2ක්, බදු ගෙවන්නාගෙන් 1 අංගයක්, සොරාගෙන් 3 අංගයක්, කැටකිරිල්ලකින් 1 අංගයක්, සුනකයාගෙන් 1 අංගයක්, වෛද්‍යවරයාගෙන් අංග 3ක්, ගැබිනියගෙන් අංග 2ක්, සෙමරමුවාගෙන් 1 අංගයක්, කිරිල්ලියගෙන් අංග 2ක්, පරවිදේනුවකින් 3 අංගයක්. එකස් ඇති පුජ්‍යලයාගෙන් විකහැක් පේන පුජ්‍යලයාගෙන් අංග 2ක්, ගොවියාගෙන් අංග 3ක්, ජම්බුක නම් සිවලාගෙන් 1 අංගයක්, පෙරහංකඩෙන් අංග 2ක්, හැන්දෙන් 1 අංගයක්, ණය දෙන්නාගෙන් 3 අංගයක්, විමසන්නාගෙන් 1 අංගයක්, රියදුරාගෙන් අංග 2ක්, බදු අය කරන්නාගෙන් අංග 2ක්, සන්නාලියාගෙන් මහන කෙනාගෙන් 1 අංගයක්, නාවිකයාගෙන් 1 අංගයක්, බඹරාගෙන් අංග 2ක් ගන්න ඕන කියනවා රහත් වෙන්න නම්. අහෝ මේ මහරහතන් වහන්සේ ගඟක් ගලන්නා වගේ උපමා ටික කිව්වා. එහෙමයි සර්. ඒකත් පුදුමයි. රාජ්‍යරෝ 150ක් මාත්‍රකා මතක තියාගෙන ඉන්නවා එසැනි.
එහෙමයි ස්වාමී. ඉදිරියට දහම් සංවාදය යන්නේ ස්වාමීනි බූරුවාගෙන් ගත යුතු අංගය මොකද්ද? කුකුලාගෙන් ගත යුතු අංග 5 මොකද්ද? එකින් එක රජුරු අහනවනේ. ඒ මහරහතන් වහන්සේගේ ප්‍රතිභාව ගැන, පටිභාන ශක්තිය ගැන කවර කතාද? එහෙමයි. ඒ වාගේ මුන්නහන්සේගේ ශිෂ්‍ය වූ මිලිඳු රජුගේ මතකය ගැන කවර කතාද? මේ සොඳුරු දහම් කතාව ප්‍රණීත වූ ගඟක් වගේ ඊළඟ දවසේ ඉඳලා ගලනවා. ඒ නිසා මේ දහම් ගඟුලේ ගෙලෙන්න පින් පුරාගෙන ඉන්න. අවසරයි ස්වාමීනි. අද දවසේ ඔබ වහන්සේ පාමුල මේ උතුම් දහම් කරනු මේ උතුම් දහම් කාරණා දැනගන්න තිබෙන අවකාශය නිමා වුණ අපිට ඊළඟ වැඩසටහනේ මහා සංඝරත්නය වන්දනා කරගෙන මේ උතුම් දහම් පිළිසඳර තවදුරටත් පින්වත් ඔබ වෙනුවෙන් සිදු කරගන්න අවකාශ ලැබේවි. අද දවසේ මේ උතුම් සදහම් පිළිසඳරෙහි සදැහැති දායකත්වයේ දරන ලද්දේ අංක 51කින් 7 ඇල්වල උකුවෙල මාතලේ යන ලිපිනේ පදිංචි පින්වත් ශිරෝන් ජයරත්න මහත්මයා සහ හංසික තුංගරත්න මහත්මයා ඇතුළු පින්වත් පිරිසක් විසින් ඒ පින්වතුන් අපි තාම මෙත් සිතින් සිහිපත් කරගෙන පින්වත් ස්වාමින් වහන්සේට ඊටම ගෞරවයෙන් ආරාධනා කරමු. ස්වාමීනි අප කෙරෙහි අනුකම්පාවෙන් උතුම් පුණ්‍ය ආනුමෝදනාව සිදු කරනසේක්වා. අද දින මිලිඳු රාජ ප්‍රශ්නයේ සදහම් පිළිසඳර සඳහා දායකත්වයෙන් දරන්නේ නම්බර 51කින් 7 ඇල්වල උකුවෙල මාතලේ යන ලිපිනේ පදිංචි පින්වත් සිරෝන් ජයරත්න මහත්මයා සහ හංසික තුංගරත්න මහත්මයා ඇතුළු පින්වත් පිරිසක් විසින් ඉතින් මේ පින්වතුන් 2019 ජූලි මාස 20 වන දින මිය පරලෝකීය රණසිංහ ජයරත්න පියාණන්ට මේ පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ පින්වතුන් ධර්ම දාණයෙන් විශාල පිනක් රැස් කරගත්තා. අප්‍රමාණ පිනක්. අරහත් මාර්ගය පිළිබඳව කියන්ට අද මේ මුල පිරුවා. ඉතින් ඒ නිසා මේ පින්කම මේ නැත්තම් විසින් රැස් කරගත්තා. ඉතින් ඒ රැස් කරගත්ත සීලූම පුණ්‍ය ධර්මයන් පළමුවෙන්ම අනුමෝදන් කරමු. පින් කැමති සියලු දිව්‍යෝ සතුටින් අනුමෝදන් වේවා. ඒ වගේම මේ පින් අනුමෝදන් වෙලා මේ පින් බලෙන් ඒ වගේම බුද්ධානුභාවයෙන් නිකලෙස් අරහත් වැඩපිළිවෙලේ අනුභවයෙන් දුතාංග ගුණවල අනුභවයෙන් සිංහල ජාතිය ඒ වගේම බුද්ධ ශාසනය ඒ වගේම අපේ රට ගැන හැඟීමක් තියෙන ඉදිතර නායකයෙක් අපිට පහළ වේවා. ඒ වගේම මේ සිංහල ජාතියත් බුද්ධ ශාසනයත් ලක්දිරණත් සුරකේවා කියන අහිංසක ප්‍රාර්ථනාව තියෙනවා. ඒ වගේම සියලු දෙවියන්ට පින් දෙමින් මේ ධර්මයේ සත්‍යානුභවයෙන් මේ ධහම අපිට දායාද කළ අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ නිදුක් නිරෝගීව චිරජීවනයේ ලබත්වා අපිට මේ කල්යාණ මිත්‍ර ඇසුර ලබා දුන්න එක උන්වහන්සේගේ අපිට ඒ වෙච්ච සේවයට අපිට වචනෙන් අපිට කියන්න තේරෙන්නේ බොහෝ කලක් වැඩ සිටිත්වා කියලා. ඉතින් ඒ නිසා ඒ කාරණාව සිහිපත් කරමින් ඒ වගේම විශේෂයෙන් සඳහන් කරලා තියෙන පරිදි 2019 ජූලි මාස 20 වෙනි දින මිය පරලෝකීය රණසිංහ පියාණන්ට මේ පින් අනුමෝදන් වේවා කියලා. මේ පින් අනුමෝදන් වේවා. මේකේ තවත් පුදුම කාරණාවක් තමයි ජූලි 20 කියලා කියන්නේ මේ අපේ මිලින්දා ප්‍රශ්නේ යන කාලේ. දැන් ජීවිතයේ ස්වභාවය බලන්නකො. මේ මිලින්ද ප්‍රශ්නේ ආරම්භ කළා වැඩසටහන යන කාලේ වැඩසටහන් බලපු අයම මැරිලා. ඒ අයට මේ වැඩසටහනෙම පින් දෙනවා. මේ සසර ගමන ඒ වගේ. අපිත් තව කොච්චර කාලයක් ඉඳීද දන්නේ. ඔබටද කොච්චර කාලයක් ඉන්න තියෙනවද දන්නේ. පුළුවන් තරම් කුසල් කරගෙන පින් කරගෙන මේ මනුස්ස ජීවිතේ හරවත් දේ ගන්න. ඉතින් එතුමාට මේ පින් අනුමෝදන් වේවා. මියගිය රණසිංහ ජයරත්න පියාණන් ඇතුළු ඒ පවුලේ මියගිය ඥාතීන්ටත් ඔබ කවුරුත් මියගිය ඥාතීන්ට කවුරුත් නමින් මිය පරලෝකීය ඥාතීන්ට මේ පින් අනුමෝදන් වී පරලෝක සැපී වේවා. ඒ වගේම අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ පින් අනුමෝදන් වේවා නිදුක් නිරෝගී දීර්ඝායුෂ සම්පන්නියම ලැබෙත්වා. පින්වත් ලොකු ස්වාමීන් වහන්සේද ධර්මාභෝධිය ලබත්වා. ඒ වගේම ගරුතර මහා සංඝරත්නයත් අනගාരികා මෑණිවරුත් පැවිදි අපේක්ෂක දූපුතුන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම දායකත්වයේ දරූ නම්බර 51කින් 7 ඇල්වල උකුවල මාතලේ යන ලිපිනේ පදිංචි පින්වත් ශිරෝන් ජයරත්න මහත්මයා සහ හංසික තුංගරත්න මහත්මයාට මේ පින් අනුමෝදන් වේවා. ඇතුළු පිරිසට මේ පින් බලෙන් ඒ අතංගේ යහපත් අදහස් සමෘද්ධිමත් වේවා. බොහෝ පින් බලයෙන් රැස් වුණ
බොහෝ පින් බලයෙන් ඔවුන්ගේ ජීවිත සුවපත් වේවා. ඒ වගේම ධර්ම දානයේ සඳහා නොයෙක් අයුරින් උදව් උපකාර කරන සියලු දෙනාට ශ්‍රද්ධා රූපවාහිනී ලක්විරි ගුවන් විදුලියේ ඒ දායකත්වයේ දරන වගේම කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටත් මව් දෙමව්පිය ඥාති බන්දු මිත්‍රාදීන්ට මේ පින් අනුමෝදන් වේවා. අප කාටත් සසර දුකෙන් නිදහස් වෙන්න මේ පින් හේතු උපකාර වේවා. තෙරුවන් සරණයි. අවසරයි ස්වාමීනි. පින්නතුනේ අද දවසෙත් අප කෙරෙහි බොහෝ කරුණාවෙන් උතුම් දහම් කාරණා අපගේ පින්වත් ස්වාමින් වහන්සේ අනුකම්පාවෙන්ම පවසා වදාලා. ඉතින් අප මෙම අවස්ථාවේදී ශ්‍රද්ධා රූපවාහිනිය ඔස්සේ ලක්විරු ගුවන් විදුලිය ඔස්සේ අන්තර්ජාලය ඔස්සේ ලෝකයට මේ උතුම් ධර්මයේ මේ උතුම් පිළිසඳර දායාද කරගනිමින් රැස් කරගත් මහත්ඵල මහානිසංස උත්තම පුණ්‍ය ධර්මයන් ඒ වගේම ඔබත් මමත් මේ පිළිසඳර අනුමෝදන් වෙමින් ලබාගත් උතුම් පුණ්‍ය ධර්මයන් ඒ සියල්ලම අපගේ පින්වත් ස්වාමින් වහන්සේට එකසේම අනුමෝදන් වීමෙන් සියලු සුවපත් භාවය උන්වහන්සේට සැලසිලා පින්වත් ස්වාමින් වහන්සේට උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයම අවබෝධ වේවා. සාදු සාදු සාදු. එහෙමනම් ඔබේ කලන මිතුරා ශ්‍රද්ධා රූපවාහිනිය ඔස්සේ මහා සංඝරත්නයේ ආශිර්වාදයෙන් මිලිඳු රාජ ප්‍රශ්නයේ උතුම් සදහම් පිළිසඳරෙහි ඊළඟ පරිච්ඡේදය රැගෙන අපි තම දයාවෙන් ඔබ මුණ ගැහෙන්නම්. එතෙක් ඔබ සෑම සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි. නමෝ බුද්ධාය. මිලිඳු රාජ ප්‍රශ්නය සදහම් පිළිසඳර